අල්පිටිය බලන්න. අපි දාපු ෆ්‍රිජ් එක. බොහොම ස්තුතියි අපේම ගත්තට දෙවෙනි පාර. අපිට කතා කරන්න. අද අපි උදෙන්ම යන්න හදනවා. ඇල්පිටිය බලා. ඉර පායගෙන එන්නකොට අපි එහෙනම් ඇල්පිටිය බලා දැන් යනවා. ඔන්න අපි දැන් හයිවේ එකට දාන්න යන්නේ මෙන්න මෙතනින්. ඔන්න තියෙනවා මාතර දිසාවට පමණි. හයිවේ එකෙන් එක්සිට් කළා දැන් ඇල්පිටිය පැත්තට යන්න ලෑස්ති වෙලා තියෙන්නේ. තව ඇල්පිටියට අපිට කිලෝමීටර් 4ක් තියෙනවා. ඒ වගේමයි අපිට කස්ටමර් ලොකේෂන් එකට තව කිලෝමීටර් 9.6ක් තියෙනවා. ඔන්න ඇල්පිටියට ඇවිල්ලා අපි දාපු ෆ්‍රිජ් එක. මෙන්න තියෙනවා ඒ තියෙන LG fridge එක. ඒ වගේමයි මේ අපේ කස්ටමර් දෙවෙනි පාර අපෙන් බඩු ගත්ත කස්ටමර් කෙනෙක්. මේ තියෙන්නේ අපෙන් කලින් ගත්ත Samsung TV එක. Samsung 43 TV එක. මේ TV එක පළවෙනි පාර ගත්ත මේ කස්ටමර් ඉන්නේ රට. එයා අපි විශ්වාස කරලා අපෙන් මේ ඕඩර් එක දාලා තිබ්බා. අපි ඒක ඩෙලිවර් කරලා ඒ ටික කරාට පස්සේ ඒක අපි ගත්තේ මාර්තු මාසයේ කස්ටමර් අපෙන් ගත්තේ. ඒ වගේමයි දෙවෙනි පාරට අපෙන් ගත්ත ෆ්‍රිජ් එක තමයි මෙන්න මේක. මේක ෆෑන් එක, මේක බිල් එක, මේ තියෙන වොරන්ටි කාඩ්ස් දෙක. මේක ෆ්‍රිජ් එකේ වොරන්ටි කාඩ් එක, මේක ෆෑන් එකේ වොරන්ටි කාඩ් එක. මේ දෙකම පරිස්සම් කරලා තියාගන්න. බොහොම ස්තුතියි අපේම ගත්තට දෙවෙනි පාර. මෙන්න මේ වගේ ලස්සන පරිසරයකට තමයි අද අපි ඩෙලිවරි එක ආවේ. මෙන්න බලා ගන්න. බලන්න කොච්චරම ලස්සනද කියලා වෙලා. ඕගොල්ලන්ට සම්පූර්ණයෙන් බැලුවම පේනවා හරිම ලස්සන පරිසරයක්. ඔන්න අපි දැන් ඇල්පිටියට ගිහිල්ලා ෆ්‍රිජ් එක දාලා අපි දැන් කොහෙටද ඇවිල්ලා තියෙන්නේ? අසර ඉලෙක්ට්‍රොනික් එකට. මෙන්න මේක තමයි අපි ඇල්පිටියට දාපු ෆ්‍රිජ් එක. මේ ෆ්‍රිජ් එක ලීටර් 265. මේ ෆ්‍රිජ් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 1,42,990ට. ඉතින් ඔයගොල්ලන්ටත් ඕන නම් අපිට කතා කරන්න.